ඒ වගේ ලෝකේ ලොකුම බිත්තර තමයි මේලා බිත්තරක් කිලෝ එකක් වගේ තියෙනවා මේලා. බලන්න දැන්. ඔව් ලොකු බිත්තර ලෝකේ ලොකුම බිත්තර දාන්නේ මේලා තමයි. ඔතන ඉන්නේ ගෑනු සතා පිරිමි සතා ඉන්නේ. පෙන්නන්න බලන්න ගෑනු සතා කවුද පිරිමි සතා කවුද කියලා. සත කළු පාට පිරිමි සතා. මේ ගෑනු සතා. සත මේ කළු පාට එක කවුද? පිරිමි සතා. කොහොමද කියන්නේ? ඔය ගොඩක් සත්තුන්ගේ පිරිමි සතා ලස්සනයි ගෑනු සතා කැතයි. ආ ඒකයි නේ. ආ හරි. නැද්ද එහෙම? හරි හරි. ඔය හොඳයි. එතකොට දිනපතාම කෑම දාන්න ඕන. අපේ කවුරු හරි ඉන්නවා එක්කෙනෙක් කෑම කාලේ වෙනවා නම් රිලව් කනවා නැත්තම්. එහෙනම් මේ සතුන්ටත් දාලා තියෙන ඒලා ඉතින් කාලා හිටා අපි දැන් කොස් සතු දාන එළවලු දාන පළතුරු දානවා හවස දානවා. ඉතින් ඒව ටික කාලා දැන් ඉන්නේ. මේකේ වැහි කාලේ වුණත් මේව දාලා ගිහිල්ලා තියෙන්නේ. වැහි කාලෙත් ඔහොම තමයි ඔය. හැදෙන්නේ නෑ. හැදෙන්නේ නැත්තේ මොකද මේ මේක කනවනේ දැල්ල. ආ.